මට හම්බුණා ඊයර් බෑන්ක් එකක්. මේකේ ප්‍රශ්නේ තියෙන්නේ මේක ටාර්ජ් වෙන්නේ නැහැ. මේ කොහොම කරලා ටාර්ජ් වෙන්නේ නැහැ කියන්නේ මම දවසක් විතර ටාර්ජ් එකට ගහලා තිබ්බා ඒ ටාර්ජ් වෙන්නේ නැහැ. දැන් ලයිට් එකක් පත් වෙනවා ඒක පත් වෙන්නෙත් නැහැ. මේකේ බොක්ස් එකේ තමයි මං හිතන විදිහට ලෙඩේ තියෙන්නේ. අපි බලමු මේක ගලවලා මොකද වෙලා තියෙන්නේ කියලා හදන්න පුළුවන් ඒත් දන්නෙත් නැහැ. හරි මන් දැන් නියන දාලා මේ ලොක් ටික හතර පැත්තෙන් පන්න ගන්නවා. මේක කරද්දි පරිස්සමෙන් කරන්න ඕනේ මොකද ප්ලාස්ටික් කෑලි පුපුරන්න පුළුවන්. ගලව ගත්තට පස්සේ මේ විදිහට බැටරියයි සර්කිට් බෝඩ් එකයි තමයි බලා ගන්න පුළුවන්. ඉන්නේ මේක වැඩි දෙයක් නැහැ. මේ වලට පේනවා බැටරිය දැන් ධන වයර් එක කැඩිලා තියෙනවා. ඍණ වයර් එක විතරයි සම්බන්ධ වෙලා තියෙන්නේ ධන වයර් එක කැඩිලා. ඉතින් බලමු බැටරිය ගලවලා මේ ධන වයර් එක පාස් කරලා මේක වැඩ කරනවාද කියලා. දැන් මම මේ කැඩිච්ච වයර් එක සුද්ධ කරගන්නවා. මේක සුද්ධ කරගද්දිත් පළවෙනියෙන් සුද්ධ කරන්න ඕනේ පොඩි වයර් එකක් හින්දා වයර් එක එකපාරට කැපිලා යනවා. මම මේක පාස් ගන්නවා දැන් මේ බැටරියට. පාස ගත්තත් ඔයගොල්ලෝ හරි පරිස්සමෙන් කරගන්න ඕනේ. මොකද මේක වැඩි වෙලා බැටරිය තියන් ඉන්නවා බැටරිය රත් වුණොත් එහෙම පුපුරන්න වගේ බලනවා. බැටරිය ගොඩක් රත් වුණොත් ටක් ගාලා ඊයම් බෝලෙතේ ටක් ගාලා ගන්න. හරි දැන් ඔයාලට පේනවා මේක වැඩ කරනවා. ඔක්කොම ටික වැඩ. ඉතින් අර වයර් එක කැඩිච්ච එක තමයි මේකේ ප්‍රශ්නේ වෙලා තිබ්බේ. මම දැන් මම බැටරිය සීල් කරගන්නවා. ඒක කරද්දී හොඳට කරගන්න ඕනේ. හොඳටම සීල් කරන්න. ආයි වගේ දෙයක් වෙන්නේ නැති වෙන්න. වයර් එකක් තියලා සෙලෝ ටේප් ගහගන්න. දැන් මේකේ මේ වගේ බැටරිය ප්‍රශ්නත් වෙන්න පුළුවන්, සර්කිට් බෝඩ් එකේ ප්‍රශ්නත් වෙන්න පුළුවන්. බැටරිය ප්‍රශ්නාවක් නම් අපිට ඉදිරියදීම හදා ගන්න පුළුවන්. සර්කිට් එකේ ප්‍රශ්නාවක් නම් ඔයාලට ෂොප් එකකට දෙන්න වෙනවා. අර ඔයාලට පේනවා මේ දෙකම හොඳට ටාර්ජ් වෙනවා earphone දෙකම. බොක්ස් එකේ ලයිට් එකත් පත් වෙනවා ටාර්ජ් වෙනවා කියලා. ඉතින් දැන් අපි මේකේ මේ ඔක්කොම ඉවරනා. දැන් මේක පොඩ්ඩක් දෝවිලි වගේ තිබ්බම සෙන්ටයිසර් ගහගෙන ඒ ටික ඔක්කොම පියදා ගන්නවා. ඒතකොට ටිකක් අලුත් ගතියක් එනවා. ඔයාලත් කැමති නම් ඉතින් එහෙම කරගන්න පුළුවන්. කරේ නැතුණත් ඉතින් ප්‍රශ්නයක් නැහැ. මම වඩා හොඳට එහෙම කරන්නේ. ඊට පස්සේ මම අර හදාගත්ත එකේ ගානට බොක්ස් එක ඇතුළට දාගෙන අර කට්ටවල් ටික ගානට තද කරගන්න එක. තද කරද්දී පරිස්සමෙන් කරගන්න ඕනේ. ඔයා ඒ කට්ට හරියට සෙට් කරලා නැත්නම් හයියෙන් තද කරොත් ඒවා කැඩෙනවා. මොකද ප්ලාස්ටික් නේ. ඊට පස්සේ මම උඩ එකත් සෙන්ටයිසර් දාලා හොඳින් පියදා ගන්නවා. මේ වගේ එක එක අයිටම් අලුත් වැඩියා කරන වීඩියෝ හැමදාම බලන්න ඕන නම් මගේ channel එක subscribe කරලා bell icon එක all කරලා තියාගන්න. මේ වගේ වීඩියෝ දැම්මේ ගමන් ඔයාලට මග අර ගන්න නැතුව බලන්න. ඉතින් කියන්න ඕනේ තවත් දෙයක් තමයි මගේ channel එකට ගියොත් මේ වගේ එපිසෝඩ් සහ තවත් දේවල් බලන්න පුළුවන්. ඉතින් මම ආරාධනා කරනවා ඒවත් බලන්න. ඒවත් බලලා කමෙන්ට් කරන්න. අඩුපාඩු තියෙනම් කියන්න. එහෙනම් මම අදට sign out වෙනවා. මම කල්න මදුනගර. Turn back again. It's kind of funny that the more we pass time, the more we need to set them rewind.